හරි ඉතින් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපෙන් අරන් යන තවත් වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්නේ WhatsApp එකකින් ලබා දෙන්න තියෙන අලුත්ම feature එකක් වෙන WhatsApp channel කියන මෙන්න මේ feature එක ඔයාලා කොහොමද use කරන්නේ කියන එක ගැන. හරි ඉතින් අපි ඉස්සෙල්ලම කතා කරනවා මේක මොකක්ද කියන එක ගැන සහ ඔයාගම WhatsApp channel එකක් කොහොමද හදාගන්නේ කියන එක ගැන අපි මේ වීඩියෝ එකේදී කතා කරනවා. හරි ඉතින් මේකට බලමු කොහොමද ඔයාගේ WhatsApp එකට මෙන්න මේ feature එක add වෙලා තියෙන්නේ කියන එක ගැන. හරි ඉතින් ඔයා යනවා ඔයාගේ WhatsApp එකට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා updates කියලා. ඉතින් ඔයා මෙතන click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට උඩින් පොඩි notification එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන find channels කියන තැන click කරන්න. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ notification එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම එකක් ඔයාගේ නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ WhatsApp එක update කරන්න. ඉතින් මේකට ඔයාගේ Play Store එකට යන්න. ඉතින් මම මේ විදිහට මගේ Play Store එක open කරගෙන මම මෙතන දෙන search bar එක මම මෙතන WhatsApp කියලා type කරගන්නවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට WhatsApp තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් update කියලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් මේක update කරගන්න. ඉතින් මම මෙතන click කරනවා. click කරලා පස්සේ මට පුළුවන් මගේ WhatsApp එක මේ විදිහට update කරගන්න. හරි ඉතින් මේක අප්ඩේට් වුණාට පස්සේ මෙතන ඕපන් කියලා බටන් එකක් තියෙනවා. මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මේ විදිහට WhatsApp එක ඕපන් වෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතන අප්ඩේට්ස් කියලා තියෙනවා. මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ මේ අප්ඩේට් කියන දේ පල්ලෙහාටම යන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට channels කියලා section එකක් ඔයාලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ WhatsApp තුළ ඔයාගේ යාළුවෝ දැම්ම status නැත්තම් මොකුත්ම ඔයාලට බලා ගන්න පුළුවන් මේ section එක උඩින්ම ඔයාලට ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට දැනට මෙයාලා ඇඩ් කරලා තියෙන පොපියුලර්ම channel ටික මේ විදිහට ඔයාලට display වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන find channel කියලා ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට අවශ්‍ය කරන channel එකක් search කරගන්න. ඉතින් අපි බලමු මේ channel වල මොනවද තියෙන්නේ කියන එක ගැන. ඉතින් මේ විදිහට තියෙනවා මාර්ක් සකර්බර්ග් කියන කෙනාගේ channel එක. ඉතින් මේ විදිහට මම මේක open කරනවා. ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් එයාලගේ terms ටිකක් තියෙනවා. ඉතින් මෙන්න මේවට ඔයා agree and continue කියලා පල්හිම් බටන් එකක් තියෙනවා. මෙතන click කරගන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන එයාලා කියලා තියෙනවා මේ channel එක හැදුවේ කවුද කියලා කිසිම කෙනෙක්ට දැනගන්න පුළුවන් කමක් නැහැ කියලා. ඉතින් ඒ වගේම එයාගේ phone number එකක්, එයාගේ නමක් එහෙමත් නැත්නම් එයාගේ profile picture එකවත් මෙන්න මේකෙන් ඔයාලට දැනගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම මේ channel එක subscribe කරලා තියෙන එහෙමත් නැත්නම් follow කරලා තියෙන members-ලා කවුද කියලා කාටවත් පෙන්වන්නේ නැහැ කියලා. හරි ඉතින් අපි මේක agree and continue කරගමු. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මෙයාගේ මේ channel එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මෙයා post දෙකක් දාලා තියෙනවා. ඒ වගේම වීඩියෝ දෙකක් දාලා තියෙනවා. text වගේ දේවල් මෙන්න මෙයා මේකට upload කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා 3.7 million followers කියලා. ඉතින් මෙන්න මේ channel එකකට පුළුවන් ගොඩක් followers ලබා ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතන follow කියලා තියෙනවා. ඔයාලට අවශ්‍ය කරන channel එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන follow කියන බටන් එකට click කරලා ඔයාලට මේ channel එක follow කරගන්න. හරි ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ channel එකේ post වලට channel එක follow කරලා තියෙන අයට පුළුවන් react කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ channel එකේ members-ලා මේ post වලට react කරලා තියෙන විදිහ. ඉතින් ඊට අමතරව members-ලාට මේ channel එකේ post create කරන්න බෑ. මේ channel එක create කරපු කෙනාට විතරයි මේ channel එකට post එකක් create කරන්න පුළුවන්. හරි ඉතින් දැන් අපි බලමු කොහොමද ඔයාගේ මේ channel එකක් create කරගන්නේ කියන එක ගැන. ඉතින් මම මේකෙන් back වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන plus mark එකක් තියෙනවා. ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් create channel සහ find channels කියලා option දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන දෙනවා create channel කියලා. ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ මේ විදිහට පොඩි notification එකක් එයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතන දෙනවා continue කියලා බටන් එකක්. ඔයා මෙතන click කරන්න. හරි click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන channel name කියලා තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාගේ channel එකට name එකක් දෙන්න. ඉතින් මම මේ විදිහට මගේ YouTube channel එකේ name එක ලබා දෙනවා.
හරි ඊට පස්සේ අර පුළුවන් මෙතනට අවශ්‍ය කරන ඩිස්ක්‍රිප්ෂන් එකක් ලබා දෙන්න. ඉතින් මම මේ විදිහට මගේ channel එකේ ඩිස්ක්‍රිප්ෂන් එක මම මෙතනට copy කරලා මේ විදිහට add කරගන්නවා. හරි ඊට පස්සේ අර පුළුවන් මෙතන තියෙන create channel කියලා ඔයා මෙතන click කරන්න. click කරාට පස්සේ ඔයාගේ channel එක මේ විදිහට create වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ channel එක create වුණා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙන බිඳුව followers කියලා මේක create කරපු ගමන් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන channel link කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයා මෙතන click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට link එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මේ link එක අරව ඔයාලට පුළුවන් මේ link එක share කරලා ඔයාගේ channel එකට followersලා වැඩි කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන copy link කියලා ඔයා මෙතන click කරොත් ඔයාගේ dashboard එකට මෙන්න මේ link එක copy වෙනවා. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන විදිහකින් මෙන්න මේ link එක share කරගන්න පුළුවන්. හරි ඉතින් මම මේකෙම back කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලට අවශ්‍ය ඕනම text එකක් type කරලා send කරගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනින් photo එකක්, image එකක්, එහෙම නැත්නම් video එකක් වගේ දේවල් මෙතනින් add කරගන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලට WhatsApp හරහා channel එකක් create කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මොකක් ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. ගොඩක් වෙලාවට මම comment වල reply කරනවා. හරි ඉතින් අපේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. අපේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමුවන තුරු ඔයාලට සුබ දවසක්.